Hello girls, welcome back to my channel. ඉතින් අද වීඩියෝ එක Shein unboxing වීඩියෝ එකක්. මේ මගේ Shein එකෙන් order කරපු first order එක. ඉතින් කියන්න ඕනේ $51 වටින මේ package එක මම order කරලා දවස් 6ක් වගේ ඇතුළත මට ලැබුණා. ඉතින් අපි AliExpress එකට වඩා මේක ගත්තොත් මේක ගොඩක් efficient. ඉතින් මම item 26ක් order කළා. හරි එහෙනම් බලමු මම මොනවද order කළේ කියලා. මේ තියෙන solid color simple coin purse එකක්. ඉතින් මේ හැම item එකකම price එක මම යටින් දාන්නම්. ඉතින් මේ purse එක ගැන කියනවා නම් එයාලා දාලා තිබුණු photos වලට සමානම විදිහට තමයි මේක තියෙන්නේ. ඒ කියන්නේ එයාලගේ photos වල එක color එකක් ආවෙක color එකක් නෙවෙයි. ඇත්තටම මේක හරිම ලස්සනයි. ඒ වගේම material එකත් ගොඩක් හොඳයි කියලා දැනෙනවා. හරි එතකොට මේ තියෙන්නේ මිනි ස්නැක් බෑග් සීලා එකක්. ඉතින් මේකත් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතපු හින්දා මම order කළා. එතකොට මේ තියෙන sticky note එකක්. ඉතින් මේකේ pieces 45ක් තියෙනවා. ඉතින් ඇත්තටම මම මේක නම් හිතුවට වඩා ටිකක් වෙනස්. මොකද මේකේ මේ කලර්ෆුල් ගතිය ටිකක් මදි වගේ මට දැනුණා. හැබැයි ඒක ලස්සනයි. හරි එතකොට මේ තියන්නේ stainless steel garlic press එකක්. ඉතින් මේක නම් ගත්තේ මං අම්මට. ඉතින් තාම මම මේක try කළේ නැහැ. බලමු ඉතින්. එතකොට මේ තියෙන්නේ 6 pieces gel pen set එකක්. ඉතින් එකත් ලස්සනයි කියලා හිතුණා. cat theme එකක් තියෙන්නේ. ඉතින් ඒකත් ගත්තා. මේ බෑග් එක ගැන කියනවා නම් මේක travel makeup bag එකක් කියලා තමයි තිබුණේ. හැබැයි මම ගත්තේ makeup items දාන්න නම් නෙමෙයි. හැබැයි මම ටිකක් බලාපොරොත්තු වුණා මේ බෑග් එක මීට වඩා ටිකක් ලොකු වෙයි කියලා. හැබැයි මේකේ size එක චුට්ටක් පොඩි කියලා මට දැනුණා. හැබැයි ඒක හරිම ලස්සනයි. ඒ වගේම material එකත් ගොඩක් හොඳයි. හරි මේ තියෙන්නේ back cover එකක්. ඉතින් ඇත්තටම කියනවා නම් Shein එකෙන් back covers ගන්නවා නම් ඒක ගොඩක් වාසි. මොකද ගොඩක් අඩුවට back covers තිබුණා. ගොඩක් ලස්සන ඒවා. ඉතින් මම මේ පාර දෙකක් order කළා. මේ තියෙන එකක් මට පස්සේ හිතුණා මම තව back covers ටිකක් දැම්ම නම් හොඳයි කියලා. මොකද මේ අපි දන්නවනේ පිටින් ගන්න ගියොත් එහෙම ලංකාවෙන් වුණත් ඒවා ටිකක් ගන්නම්. ඉතින් ඒ නිසා මේවා ඉතින් ඩොලර් එකක් උපරිම දෙකක් වෙයි. ඉතින් හරි අඩුයි. ඒ නිසා මං හිතනවා ඒක වාසි කියලා. හරි එතකොට මේ තියෙන්නේ fake tattoos. ඉතින් මෙතන 24 pieces තියෙනවා. cartoon black and white theme එකක් තමයි තියෙන්නේ. මං tattoo එකක් ගහන ආසයි. ඒ වුණාට මං හරි බයයි. ඉතින් ඒ නිසා තමයි මේ විදිහේ fake එකක් try කරන්න බලේ. මේ first time මම මේකක් try කරන්නේ. ඉතින් මං හිතන්නේ මේක අපේ ඇඟේ තියලා වතුරෙන් තෙමන්න ඕනි. එතකොට තමයි මේක හරියන්නේ මං හිතන විදිහට. තාම try කළේ නැහැ. බලමු. ඒ වගේම මේක අපේ ඇඟේ කොච්චර දවසක් තියනවද කියන්නත් මට තාම හරි idea එකක් නැහැ. බලමු අපි ඒක. ඒ වගේම මේ තියෙන්නේත් ඒ වගේ tattoos sheets 4ක්. ඉතින් මේකේ ගොඩක් තියෙන butterfly patterns. ඉතින් ඒකටත් මම ගොඩක් ආස හිතුණා. ඒ නිසා ගත්ත එක sheets 4ක් තියෙනවා. ඒකත් black color theme එක.
හරි එතකොට මේ තියන්නේ 5D nail art sticker set එකක්. ඉතින් මේකේ ගොඩක් ලස්සන flowers තියෙන්නේ. ඉතින් අනික මේකත් ගොඩක් ගාණ අඩුයි ඩොලර් 7 ගාණක් උනේ. ඉතින් ඒ නිසා මේකත් ගත්තා. මේ තියෙන්නේ ඒ වගේම nail sticker. මේක තියෙන්නේ හැබැයි black color එකෙන්. ඒ වගේම මේක චුට්ටක් අර එහාට මෙහාට කරනකොට අර එක එක colors වලින් පෙන්නනවා, දිලිසෙනවා. ඒ හින්දා තමයි මේක ගත්තේ. back covers ගන්නවා වගේම shades ගන්නත් Shein කියන්නේ හොඳ තැනක්. මොකද ගොඩක් අඩුවට ඒවත් තියෙනවා. ඉතින් මමත් මේ පාර shades 3ක් හරි ගත්තා. මේ තියන්නේ ග්ලාස් ලුක් එකක් තියෙන්නේ white color වගේ නිකන් ග්ලාස් ලුක් එකක් තියෙන සන්ග්ලාස් එකක්. එතකොට මේ තියන්නේ stainless steel necklace එකක්. ඉතින් මේකේ heart එකක් තමයි තියෙන්නේ, චූටි heart එකක්. ගොඩක් ලස්සනයි කියලා හිතන හැමෝම හරිම සිම්පල්. ඉතින් ඒ නිසා තමයි ඒක ගත්තේ. මේ තියෙන්නේ earring sets එකක්. මේකේ pieces කියන්නේ ජෝඩු 6ක් තියෙනවා. මේකත් ගොඩක් ලස්සනයි කියලා හිතුණා. නිකන් අර පොඩි pink color එකකුත් තියෙනවා මේකේ. ඒ වගේම කියන්න ඕනේ තව ගොඩාක් ලස්සන එක patterns එක designs තිබුණා. ඉතින් ඔයාලටත් බලලා ගන්න පුළුවන්. මේ තියන්නේ butterfly bracelet එකක්. ඉතින් මේකත් ගොඩාක් අඩුවට හම්බෙච්ච නිසා ගත්තේ. ඒකත් හරිම ලස්සනයි silver color එකෙන්. ඉතින් මේ Shein එකෙන් බඩු ගන්නකොට ලංකාවට ආවට පස්සේ අපිට ටැක්ස් එකකුත් ගෙවන්න තියෙනවා. මම ඒක ගැනත් වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. මේ තියන්නේ rose gold color එකෙන් තියෙන bracelet එකක්. මේකේ තියෙන්නේ flowers ටිකක් අර මෙතන තියෙන. ඒකත් ලස්සනයි. ඒක ගොඩක් ලස්සනයි. මොකද rose gold color එක නිසා. මේ තියෙන මං ආසම shades දෙක. මේකේ මාරම ලස්සන color එකක් තියෙන්නේ. මං හිතුවා මේකට මේ cover එකක් එයි කියලා. ඒ කියන්නේ කේස් එකක්. ඒ කියන්නේ මේ shades වලට එන කේස් එකක්. හැබැයි මේකට ආවේ නැහැ. මම order කරපු එක shades දෙකකට විතරයි එහෙම cover එකක් ආවේ. මේකට නම් මම මාරම ආසයි. මොකද ඒකේ colors මාරම ලස්සනයි. ඇත්තටම මම හිතුවේ නෑ මෙච්චර ලස්සන වෙයි කියලා මේක. මේ හරිම ලස්සනයි. මේ තියෙන මම order කරපු අනිත් shades දෙක. මේක black color එකක්. මේක ගත්ත මම අපේ අම්මට. කලින් එකට වගේම මේකටත් කේස් එකක් ආවේ නැහැ. මං හිතුවා ඒත් කේස් එකක් එයි කියලා. ඒ වුණාට කේස් එකක් තිබුණේ නැහැ.
එතකොට මේ තියෙන්නේ පාස්පෝර්ට් කවර් එකක්. ඒකෙත් එක එක කලර්ස් තිබුණා. මම ගත්තේ පින්ක් කලර් එකෙන්. තව එක එක කලර්ස් තිබුණා වයිට් එක. මම වයිට් එකත් ආස හිතුණා. ඒ වුණාට ඒකේ ටිකක් ඉතින් කුණු ගැවෙයි කියලා හිතලා තමයි මම මේ කලර් එක ගත්තේ. මේ කලර් එකත් ඉතින් ටිකක් පාවිච්චි කරන අමාරු කලර් එකක් තමයි. ඒ වුණාට ඒක හරි ලස්සනයි. මැටීරියල් එකත් ගොඩක් හොඳයි. මේ තියෙන්නේ මම ඕඩර් කරපු දේවල් වලින් තවත් ආසම වෙච්ච එකක්. මේක බටර්ෆ්ලයි රින් එකක්. මම මේකෙම සිල්වර් කලර් එක දැන් ටික කාලයකට කලින් AliExpress එකෙන් ඕඩර් කළා. මට මේකෙදි හම්බුණා මේකේ රෝස් ගෝල්ඩ් කලර් එක. හරිම ලස්සනයි. මේකේ يعني ඉස්සරහට පේන සමනල්ලු 3 දෙනාගේ පොඩි ෂයින් එකක් තියෙනවා. ඒක හරිම ලස්සනයි. මේ තියෙන්නේ ස්කැල්ප් මසාජ් එකක්. ඉතින් මේකත් ෂෝක් කියලා හිතුණා. ඒ නිසා තමයි ඒක ගත්තේ. ඒකත් ගොඩක් ගාණ අඩුයි. ඉතින් වටිනවා කියලා හිතුණා. ඒ හින්දා ගත්තා. මේ තියෙන්නේ හෙයා බ්‍රෂ් එකක්. මේකේ හෙයා බ්‍රෂ් එක වගේම පොඩි මිරර් එකකුත් තියෙනවා. ඉතින් ඒකත් හරිම කියුට්. ඒක හින්දා ඒකත් ගත්තා මම. මේ තියෙන්නේ මම ඕඩර් කරපු අනිත් බැක් කවර් එක. මේක පර්පල් කලර් එක. ඉතින් මට පර්පල් කලර් එකක් නැති නිසා තමයි මේක ගත්තේ. මේ ඩිසයින් එකේම තව එක එක කලර්ස් වලින් තිබුණා. එතකොට මේ තියෙන්නේ මම ඕඩර් කරපු අන්තිම ෂේඩ්ස් දෙක. මේක ඕඩර් කරේ තාත්තට. මේකත් බ්ලැක් කලර් එකක්. කලින් බ්ලැක් කලර් එකේ පොඩි අර ගෝල්ඩ් කලර් එකේ පොඩි ෆ්‍රේම් එකක් වගේ ගිහින් තිබුණා. මේක එහෙම නැහැ. මේක තනිකරම බ්ලැක් කලර් එක තියෙන්නේ. මෙන්න මේකට නම් කේස් එකක් ආවා. ඒ වගේම මේ ෂේඩ්ස් දෙක මාරම ලස්සනයි. එතකොට මේ තියෙන්නේ ඇනිමල් පෙන්ඩන්ට් බුක්මාර්ක් එකක්. මේක මං මේ වගේ දෙයක් ෆස්ට් ටයිම් තමයි දැක්කේ. ඒක හරිම ලස්සනයි. මේ මුවෙක්ද කොහෙද ඉන්නේ? මාරම ලස්සනයි. ඒක බුක්මාර්ක් එකක් වමාරේ. ඉතින් ඒක හරිම ලස්සනයි. ඒ නිසා තමයි ඒක ගත්තේ. මේකේ මම පස්සේ දැක්කේ තව ලස්සන ඩිසයින්ස් තිබුණා. එතකොට මේ තියෙන්නේ nose cleansing brush එකක්. මේක මම පාවිච්චි කරන විදිහක් හරියටම දන්නේ නැහැ. කොයි විදිහටද මොනවා යූස් කරලාද මේක පාවිච්චි කරන්න කියන මම දන්නේ නැහැ. බලමු. මේ තියෙන හෙඩ් බෑන්ඩ් එකක්. මේකේ මම මුලින්ම දැක්කේ يعني පික්චර් එකේ මම දැක්කේ හෙඩ් බෑන්ඩ් එක විතරයි. අර ඔමානකෝකේ මැද තියෙන අනිත් එක ඒක මම ඒ කියලා හිතන අතරම මම පුදුම වුණා. ඒකත් ඇවිල්ලා තිබුණාම. හැබැයි මම පස්සේ ෆොටෝ එක බැලුවාම මේක පැත්තකින් තියෙන අයකත්. ඉතින් මේක අර අපි එක්ක මුණ හොදනකොට කොණ්ඩේ වැටෙනවට එහෙම නැත්නම් මේකප් දානකොට කොණ්ඩේ වැටෙනකොට ඒ වගේ දේවල් වලට තමයි ඉතින් මේක ඕනි වෙන්නේ. ඒකත් හරිම ලස්සනයි, හරිම කියුට්. ලා කොළ පාටක් තියෙන්නේ. හරි ලස්සනයි ඒකත්. ඒ වගේම මම මේ ඕඩර් එක දාන්න කලින් ගොඩක් අයගේ වීඩියෝස් බැලුවා. ඒ ගොඩක් අය කියලා තිබුණා අපි ගොඩක් ඇඳුම් වර්ග, ඒ වගේම ෂූස් වර්ග ඕඩර් කළොත්
ඒකත් එක්ක වැටෙන ටැක්ස් එක ටිකක් ගණන් වැඩි කියලා. ඉතින් ඒ හින්දා මම එකම එක ටී-ෂර්ට් එකක් විතරයි ඕඩර් කළේ. ටිකක් බැගි ටයිප් ටී-ෂර්ට් එකක් බ්ලැක් කලර්. ඉතින් මෙන්න මේ ටී-ෂර්ට් එක විතරයි මම ඒ නිසා ඕඩර් කළේ. ඇත්තටම මම මේකේ සයිස් එක මීඩියම් දැම්මේ. ඒක ගානට තිබුණා. ඒ වගේම මැටීරියල් එක කියනවා නම් ගොඩාක් හොඳයි. කියන්නේ හොඳ මැටීරියල් එකක් තිබුණා මේකේ. මම මේක සැටිස්ෆයි වෙනවා ඇත්තටම. ඒක හරි ලස්සනයි. කොහොම හරි මම වැඩිපුරම බලාගෙන හිටියේ මෙන්න මේ අයිටම් එක එනකම්. බලන්නකො මේක පැක් කරලා තියෙන විදිහ එක හරිම සේෆ් විදිහට පැක් කරලා තියෙනවා. ඇත්තටම මේක මොකක්ද කියලා ඔයාලා බලන්නකො ඉස්සෙල්ලා. ඇත්තටම මේක ඩබල් ලේයර් මග් එකක්. ඔයාලා දැකලා තියෙනවා ඇති මේ වගේ ඩබල් ලේයර් මග්ස් ලංකාවෙත් ටිකක් හොයන්න අමාරුයි වුණාට තියෙනව නැත්තේ නැහැ. හැබැයි ටිකක් ගණන්. ඉතින් මම මේකක් ගොඩාක් ආසාවෙන් හිටියේ. ගොඩක් හොය හිටපු එකක්. අලි එක්ස්ප්‍රස් එකෙත් මම බැලුවා. ඒ වුණාට මට ඒක ටිකක් හිතුණා කොයි විදිහට ලංකාවට එනකොට කොහොමද හිතන්නේ නේක. ඒ නිසා මම එකකින් ඕඩර් කළේ නැහැ. හැබැයි මේක ගොඩක් සේෆ් විදිහට එවලා තිබුණා. මේක අර ඩබල් ලේයර් කියන්නේ මේක අර බෙයා කෙනෙක් ඉන්නේ. අපි මේකට ටී හරි මොන හරි දැම්මහම ඒ බෙයා ගාන්ට ස්මතු වෙලා වෙනම පේනවා. ඒතර මේකේ ලස්සනට ලේයර්ස් දෙක වෙනම පේනවා. ඉතින් මේක එනකන් තමයි මම ඇත්තටම ගොඩාක් මාසාවෙන් බලාගෙන හිටියේ. හරි එහෙනම් මම මේකේ ටැක්ස් එක ගැන කතා කළොත් මට මේකේ ටැක්ස් එක විදිහට රුපියල් 2600ක් ගෙවන්න සිද්ධ වුණා. මම දැක්ක ගොඩක් අය දාලා තියෙනවා ඔයාලට ලොකු ටැක්ස් එකක් ඇවිල්ලා තියෙනවා කියලා රුපියල් 7000 ගණන් 10000 ගණන්. මම හිතනවා මට ටැක්ස් එක ටිකක් අඩු වෙන්න ඇත්තේ මම අර කිව්වා වගේ ෆැබ්‍රික් අයිටම්ස් ඒ වගේම ෂූස් වගේ දේවල් ඕඩර් කරපු නැති නිසා. එකම එක ටී-ෂර්ට් එකක් විතරයි ඕඩර් කළේ. ඒ අරෙන්න මං ඇඳුම් එතකොට ෂූස් බෑග්ස් වර්ග එහෙම ගොඩක් ගත්තේ නෑනේ. ඉතින් මං හිතනවා ඒ හින්දා තමයි මේව වෙන්නේ නැත්තේ කියලා. අනිත් එක තමයි මේකේ බර. මේ පැකේජ් එකේ බර කිලෝ 1.6යි. ඉතින් ලොකු බරකුත් නැහැ. ඉතින් ඒ හින්දා වෙන්නේ නැති ගාන අඩු වෙන්න ඇත්තේ. ඉතින් මේ වගේ ඕඩර්ස් දානකොට ඒ ගැන චුට්ටක් ඔයාලා සැලකිලිමත් වෙන්න. ඒ වගේම Shein app එක ඔයාලා download කරගත්තොත් අර අපි AliExpress එකෙන් order කරනවා වගේම Shein app එකකිනුත් මේ විදිහට order කරන්න පුළුවන්. ඒ වගේම $50 වලට වඩා වැඩි orders වලට එයාලගේ delivery charge එකක් නැහැ. හැබැයි ඊට වඩා අඩු orders වලට එයාලා $6 ගාණක් හරි 7 ගාණක් හරි charge එකක් ගන්නවා. හරි එහෙනම් මං ගිහින් යන්නම්. See you all in the next video. Bye.